Walakulu Tech video channel එකත් එක්ක සම්බන්ධ වෙන ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද පාඩමේදී කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ Photoshop මෘදුකාංගය තුළ භාවිතා කරන layer mask කියන option එක පිළිබඳවයි. ඒ සඳහා මම මේ වගේ layers කීපයක document එකක් භාවිතා කරනවා. පාඩම පටන් ගන්න කලින් ඔයාලට පුංචි මතක් කිරීමක් තියෙනවා. ඔයාලා තාමත් මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම පහලින් තියෙන රතු පාට subscribe button එක මත click කරලා මගේ channel එක subscribe කරන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන notification bell එක on කරන්නත් අමතක කරන්න එපා. එතකොට මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඒ පිළිබඳව notification එකක් ඔයාලගේ mobile එකට ගෙන්න ගන්න හැකියාව ලැබෙනවා. එහෙමනම් අපි පාඩම පටන් ගමු. මුලින්ම Tamanට layer mask එකක් add කර ගැනීම සඳහා අවශ්‍ය කරන layer එක select කරන්න. ඉන්පසුව layer කියන menu එකේ layer mask කියන තැනට යන්න reveal all කියලා ලබා දෙන්න. මෙතනදී reveal all කියලා ලබා දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඇති අපි select කරගත්තු layer එකට ඉදිරියෙන් layer mask එකක් add වෙනවා. අපි මුලින්ම බලමු layer mask එකක් කියන්නේ මොකක්ද කියලා. අපි භාවිතා කරන layers වලට හානියක් සිදු නොකර layer mask එකක් යොදලා මේ layer එකේ යම් කොටසක් hide කර ගැනීම සඳහා භාවිතා කරන උපක්‍රමයක් තමයි මේ layer mask කියලා කියන්නේ. ඔයාලට මෙතන white mask එකක් එනවා. මේ white mask එකේදී සිදුවෙන්නේ අපි දැනට select කරලා තියෙන layer එක සම්පූර්ණයෙන්ම visible වෙනවා. ඒ වගේම භාවිතා කරන්න පුළුවන් අනිත් mask එක තමයි hide all කියන mask එක. hide all කියන mask එක යොදාගත් විට මෙතන ඉන්නේ black color mask එකක්. ඉතින් black color mask එකේදී සිදුවෙන්නේ මේ සම්පූර්ණ layer එකම hide වෙනවා. ඉතින් ඒ mask එක මත manipulations කරලා වමනා කරන කොටස පමණ එළියට අරගන්න හැකියාව ලැබෙනවා. මට මෙතනදී අවශ්‍ය වෙන්නේ මේ background එකේ යොදාගෙන තියෙන river කියන layer එකේ යම් කිසි කොටසක් මේ curtain එක හරහා ඉස්මතු කරගන්න. ඉතින් ඒ නිසා මම මේ curtain කියන layer එක ඉහළින් යොදාගෙන ඒකට mask එකක් යොදාගත්තා. ඒ reveal all කියන mask එක. ඒ වගේම පසුබිමේ තියෙන river කියන layer එක. දැන් මම මේ අදාළ කොටස ඉවත් කර ගැනීම සඳහා brush tool එක භාවිතා කරනවා. ඒ සඳහා B අකුර press කරලා ලේසියෙන්ම brush tool එක active කරගන්නවා. ඒ වගේම මම මේ brush tool එක reset කරලා මේකේ තියෙන sizes යම් තාක් දුරකට වැඩි කරලා hardness එක මේ විදිහට select කරගෙන enter key එක press කරගෙන මෙතනින් ඉවත් වෙනවා. ඒ වගේම මේ brush size එක විශාල කර ගැනීම සඳහා මම right bracket එක භාවිතා කරනවා. ඉන්පසු අපි කළ යුත්තේ foreground color එක සහ background color එක select කර ගැනීම. ඉතින් මෙතනදී මේ foreground colors සහ background colors ඔයාලා මේ වෙන විට වෙනස් කරගෙන තියෙනවා නම් ඒක reset කරන්න පුළුවන් keyboard එකේ D key එක press කිරීම තුලින්. එතකොට ඔයාලට පේනවා ඇති foreground color එක white ලෙසත් background color එක black ලෙසත් වෙනස් වුණා. ඉතින් මට මේ දෙක switch කරන්න පුළුවන් X key එක භාවිතා කරලා දැන් මගේ foreground color එක තියෙන්නේ white. ඉතින් මට මෙතනදී මේ layer එකේ යම්කිසි කොටසක් hide කර ගැනීමටයි අවශ්‍ය වෙන්නේ. ඒ නිසා මම මෙතන switch කරලා foreground color එක විදිහට black color එක ලබා ගන්නවා. ඉන්පසුව මේ curtain එක හරහා මෙන්න මේ ආකාරයට brush tool එක මගින් draw කරන විට මේ layer mask එක තුල black color එකෙන් draw වෙනවා වගේම ඔයාලට පේනවා ඇති ඒ අදාළ layer එකේ යම්කිසි කොටසක් hide වෙනවා. ඉතින් මේකෙදී Tamanට වැරදිලා මේ විදිහට යම්කිසි ප්‍රමාණයක් වැඩිපුර hide වුණොත් එහෙම control Z භාවිතා කරලා undo කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙතන foreground color එක සහ background color එක මාරු කරලා නැවත සැරයක් white ලබාගෙන මේ විදිහට brush tool එක ආධාරයෙන් එය සිදු කරන්නත් පුළුවන්. ඉතින් ඔයාලට නිතරම මේ switch වීම keyboard shortcut භාවිතයෙන් සිදු කිරීම වඩාත්ම පහසුවක් වෙන්නේ නිතර මේවා භාවිතා කිරීමට සිදු වෙන නිසා. ඒ වගේම මේ layer mask එක off කරන්න අවශ්‍ය නම් ඔයාලට සිදු කළ යුත්තේ shift key එක press කරගෙන layer mask එක මත click කරන්න. එවිට මේ විදිහට layer mask එක මත කතිරයක් වැටලා ඒ layer mask එක off වෙනවා. එවිට ඔයාලට කලින් තිබුණු layer එක සම්පූර්ණයෙන්ම බලා ගන්න පුළුවන්. නැවත සැරයක් shift key එකත් සමග layer එක මත click කිරීම තුලින් layer mask එක active කරගන්න පුළුවන්. ඊළඟට අපි තවත් layer එකක් භාවිතා කරලා බලමු. ඒ සඳහා මම මේ cloud layer එක මේ විදිහට visible කරගන්නවා. ඉන්පසුව මේ cloud layer එක select කරලා මේ layer කියන menu එකේ layer mask කියන තැන hide all කියලා ලබා දෙනවා. එවිට ඔයාලට පේනවා ඇති මම කලින් සඳහන් කළ පරිදි මෙතනදී ඇතුළත් උනේ black mask එකක්. එහෙම නැත්නම් hide all කියන mask එකක්. කලින් white mask එකක් ආවා. ඒ වගේම දැන් එන්නේ black mask එකක්.
මෙතනදී සිදු වෙන්නේ මම ඕපන් කරගෙන ඉන්න ලේයර් එක සම්පූර්ණයෙන්ම හයිඩ් වෙනවා. මෙහිදී අපිට යම්කිසි ටූල් එකක් භාවිතා කරලා මේ හයිඩ් වෙලා තියෙන යම්කිසි කොටසක් ඉස්මතු කරලා ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මම මෙතනදී මුලින්ම opacity එක තරමක් අඩු කරගන්නවා. ඒ වගේම බ්‍රෂ් එකේ සයිස් එක තරමක් කුඩා කරගන්නවා. ඒ වගේම X භාවිතා කරලා foreground color එක white යොදා ගන්නවා. හේතුව තමයි white mask එකක් යොදාගෙන තියෙන අවස්ථාවක foreground color එක විදිහට black යොදා ගන්න ඕනේ. ඒ වගේම black mask එකක් යොදාගෙන තියෙන අවස්ථාවක foreground color එක විදිහට white භාවිතා කළ යුතු නිසා. ඉන්පසුව Tamanට reveal කරගන්න එහෙම නැත්නම් මේ selected layer එකේ එළියට උකහා ගත යුතු කොටස මත මේ විදිහට draw කිරීමක් සිදු කරන්න. එවිට ඔයාලට මෙන්න මේ ආකාරයට අදාළ කොටස පමණක් රිවීල් කර ගැනීමට හැකියාව ලැබෙනවා. ඉතින් යම්කිසි විදිහකින් Tamanට අනවශ්‍ය කොටසක් මේ විදිහට රිවීල් වුණොත් ඔයාලට පුළුවන් නැවත සැරයක් මෙතන foreground color එක මාරු කරලා මේ විදිහට අවශ්‍ය කොටස හයිඩ් කරගන්න. ඒ වගේම නැවත සැරයක් මේ foreground color එක සහ background color එක මගින් Tamanට අවශ්‍ය ප්‍රමාණය ඉස්මතු කර ගැනීමට හෝ හයිඩ් කර ගැනීමට හැකියාව ලැබෙනවා. ඊළඟට මම මේ waterfall කියන layer එක on කරලා මේ curtain එකේ මැදේ තියෙන මෙන්න මේ කොටස ඉවත් කරගන්නයි සූදානම් වෙන්නේ. ඒ සඳහා මම curtain layer එක select කරලා කලින් වගේම brush tool එක භාවිතා කරන්නත් පුළුවන්. නමුත් මම මෙතනදී quick selection tool එක භාවිතා කරනවා බොහොම පහසුවෙන් සහ accurately මේ කොටස ඉවත් කර ගැනීම සඳහා. ඉතින් quick selection tool එක active කරගෙන ඉන්පසුව මෙන්න මේ විදිහට අදාළ selection එක යොදා ගන්නවා. මේ විදිහට සිලෙක්ෂන් එකේ යම්කිසි කොටසක් වැඩිපුර ගිය අවස්ථාවක ඔයාලට පුළුවන් මෙතන තියෙන මේ මයිනස් මාර්ක් එක තියෙන සිලෙක්ෂන් ටූල් එක භාවිතා කරලා ඒ කොටස නැවත සැරයක් ඉවත් කරගන්න. ඒ වගේම ඔයාලා මතක තියාගත යුතු තවත් වැදගත් කරුණක් තමයි මෙතනදී සෑම අවස්ථාවකම මාස්ක් එක සිලෙක්ට් විය යුතුයි, ලේයර් එක නෙමෙයි. මාස්ක් එක සිලෙක්ට් විය යුතුයි. මාස්ක් එක සිලෙක්ට් වෙලා තියෙන අවස්ථාවේදී එඩිට් මෙනු එකට ගිහිල්ලා fill කියන ඔප්ෂන් එක භාවිතා කරලා මෙතනදී black color එකක් ලබා දෙනවා. එවිට මෙන්න මේ අයුරින් අදාළ සිලෙක්ෂන් එකේ කොටස පමණක් මේ ලේයර් එකකින් ඉවත් වෙන විදිහට මේ මාස්ක් එක හැඩ ගැහුණා. දැන් මම control D භාවිතා කරලා සිලෙක්ෂන් එකෙන් ඉවත් වෙනවා. ඒ වගේම ඔයාලට පුළුවන් මේ layers arrow keys භාවිතා කරලා smooth විදිහට adjust කරගන්න. ඒ වගේම මේ waterfall එකේ තවදුරටත් මේ යට කොටස ඉවත් විය යුතුයි. ඒ නිසා මේ waterfall කියන layer එක select කරගෙන reveal all mask එකක් add කරගන්නවා. ඒ සඳහා ඔයාලට භාවිතා කරන්න පුළුවන් layer mask reveal all කියන option එකත්. නමුත් මම මෙතනදී දැන් මේ mask එක යොදාගන්නේ නැහැ. මම මේ waterfall කියන එක select කරලා මේ layer palette එකේ පහලින් තියෙන මෙන්න මේ mask tool එක භාවිතා කරලා layer mask එකක් යොදා ගන්නවා. ඉතින් මතක තියාගන්න මෙතනදී reveal all කියන layer mask එකක් තමයි add වෙන්නේ. ඒ නිසා බොහොම පහසුවෙන් ඔයාලට පුළුවන් reveal all mask එකක් මේ ස්ථානයේදී ලබා ගන්න. ඉතින් දැන් මේ layer mask එක පදනම් කරගෙන මේ පහලින් තියෙන කොටස ඉවත් කර ගැනීම සඳහා මම නැවත සැරයක් brush tool එක active කරගන්නවා. ඒ වගේම මේකේ opacity එක 100% ලෙස වැඩි කරගෙන මෙතනින් තියෙන foreground color එක මම black ලෙස සකස් කරගන්නවා. ඉන්පසුව මේ පහලින් තියෙන මෙන්න මේ අදාළ කොටස පමණක් මෙන්න මේ විදිහට මෙතනින් ඉවත් කරගන්නවා. මම මේ සකස් කරේ තරම් සිත් අද ගන්නා සුදු දර්ශනයක් නොවුනත් ඔයාලට පුළුවන් මේ විදිහට layer mask එක භාවිතා කරලා ඔයාලගේ layers වලට කිසිදු හානියක් සිදු නොවන පරිදි අදාළ ෆොටෝ එකට manipulation එකක් සිදු කරන්න. ඉතින් මේ සම්බන්ධව තියෙන ප්‍රශ්න පහලින් තියෙන comment section එකේ ඇතුළත් කරන්න අමතක කරන්න එපා. ඒ සියලු ප්‍රශ්න වලට හැකි ඉක්මනින් පිළිතුරු ලබා දීමට මම බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වගේ තවත් පාඩමක් සමගින් මීළඟට මුණ ගැසෙන තුරු ඔබ සැමට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.